ඉතින් පුතේ දැන් මම මෙතනට ආවේ ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ජේසෝ මේ ලෝකෙට ගේන්න ගොඩක් කැප වෙලා මාසි වෙලා තම ජීවිතේ ගත කරපු දෙන්නේ ගැන කතා කරන්න මේ ළමා ජේසුගේ අම්මා මරිය තුමි ජේසු විසුරේ පියා ජුසී තුමා ගැන අපි මුලින්ම මරිය තුමි ගැන කතා කරමු පුතේ මරිය තුමි කියන්නේ ජෝකීන මුනි තුමාගේ ආනම් මුනිවරියගේ දුව මරියතුමිගේ තාත්තා තමයි ජෝකීන මුනිතුමා මරියතුමිගේ අම්මා තමයි ආනම් මුනිවරිය මරියතුමි කියන්නේ පුතේ දෙවියන් වහන්සේට තම ජීවිතයටත් වඩා ප්‍රේම කරපු ගෞරව කරපු කෙනෙක් එතුමිය කවදාවත් පව් කරේ නැහැ එතුමිගේ ජීවිතේ පුතේ අපේ ජීවිතවලට ගන්න ගොඩාක් යහපත් ගුණාංග තියෙනවා අපි කතා කරන්නේ ඒකින් එක මොනවද කියලා මුලින්ම අපි කතා කරමු පුතේ දේව විශ්වාසය ගැන එතුමිය තදින්ම දෙවියන් වහන්සේ ඔබ විශ්වාස කරා දෙවියන් වහන්සේ ගැන ලොකු විශ්වාසයක් මරියතුමිය ගැන මරියතුමිය හිතේ තිබ්බා මරියතුමිය නිතර දේවතාවත් එක්ක කතා කරා ඒ වගේම ඇය බොහොම බහැපත් කාන්තාවක් කීකරු කාන්තාවක් අපි ඒක අපිට හොඳටම තේරෙනවා ගබ්‍රියෙල් දේවදූතයා එතුමියට මංගලම් කියපිලේ ජේසුතුමා කුසේ පිසිදලන්නමයි කියලා එතුමිය දැනගත්තු වෙලේ එතුමිය කිසිම දෙයක් කියන්නේ නැතුව දෙවනට කී කරුණා බොහොම බහැපත් කාන්තාවක් එතුමියට කාන්තාවන් රාශියක් අතරින් එතුමියට මේ ලැබිච්ච වරප්‍රසාදය ගැන එතුමිය බොහොම නිහතමානීව සතුටු වුණා ආඩම්බර වුණේ නැහැ බොහොම බහැපත් කාන්තාවක් ඒ දෙකම පුතේ අපි කතා කරමු ජේසු අම්මගේ දරා ගැනීමේ ශක්තිය. ජේසු අම්මට තියෙන ගොඩාක් ලොකු ශක්තියක් දරා ගන්න. එතුමියට ජේසු කුසට ආපු දවසේ ඉඳලා ජේසුගේ අවසාන මරණ මොහොත දක්වා ජේසු අම්ම අසීමිත විදියට දුක් විඳලා ප්‍රශ්න කොටකට එතුමිය මුහුණ දුන්නා. ඒ හැම දෙයකම බොහොම ඉවසීමෙන් දරා ගත්ත ජේසු අම්ම. අපිට අද බලන්න පුතේ අපිට පුංචි හරි ප්‍රශ්නයක් වුණාම අපි ආනම ජේසු ළඟට ගිහිල්ලා ඇයි ජේසු මටම මේ වගේ ප්‍රශ්න වෙන්නේ ඇයි මටම මෙහෙම කරදර වෙන්නේ මට විතරයි අර මගේ යාළුවන්ට කිසි කරදරයක් නැහැ මට විතරයි අපි හැම වෙලේම මැසිවිලි කියනවා ජේසු අම්ම කවදාවත් මැසිවිලි කිව්වේ නැහැ ජේසු අම්මට හැම වෙච්ච හැම කරදරයක්ම බොහොම ඉවසීමෙන් දරාගත්ත එතුමිය කවදාවත් මැසිවිලි කිව්වේ නැහැ ඊළඟට ජේසු අම්මගේ දීපතාවත් जीवित ආදරය කරන ආදරය කරන්නේ කොහොමද කියලා අපිට කියලා දෙන අතරතුර අපි වෙනුවෙන් අදට දෙවි පියා ඉදිරියේ එතුමිය මැදිහත් වෙනවා ඒයි අපිට තියෙන ආදරය නිසා දැන් පුතේ ඔයාලා දන්නවා අපි ජේසු අම්මට එක එක නම් වලින් කතා කරනවනේ ඒ කොහොමද ජේසු අම්මට අපි එක එක නම් වලින් කතා කරන්නේ අපි ජේසු අම්මව විශ්වාස කරනවා පුතේ එතුමිය අපි වෙනුවෙන් දෙවි පියා ඉදිරියේ මැදිහත් වෙනවා කියලා. අන්නේ විශ්වාසය තුළු පුතේ මිනිස්සුන්ගේ අමාරු අවස්ථාවලදී ජේසු අම්මට අපි කතා කරාම ජේසු අම්මගේ මැදිහත්කම ඉල්ලපු අවස්ථාවලදී ජේසු අම්ම පිළිගන්නවට දර්ශනය දෙලා එහෙමත් නැත්නම් පුදුමාකාර විදිහට ඒ ගැටන ප්‍රශ්න निराකරණය කරලා මහා පුදුම දේවල් ජේසු අම්ම කරලා තියෙනවා. එහෙම ඒ ක්‍රීම කුතුම ක්‍රියාවක් සිද්ධ වෙච්ච ස්ථානයක් කොයිතුමිය දර්ශනය වෙච්ච ස්ථානයක් එහෙම නැත්නම් මොන සිද්ධියක් මුල් කරගෙන පුතේ ජේසු අම්මා විවිධ නම් වලින් හඳුන්වනවා අපි දැන් බලමු ජේසු අම්මව විවිධ නම් වලින් හඳුන්වපු අවස්ථා මොනවද කීපයක් අපි කතා කරලා ඒ විවිධ නම් එතුමිය හඳුන්වන්න පාවිච්චි කරන විවිධ නම් මොනවද කියලා අපි කතා කරමු පුතේ 1917 වර්ෂයේ පාතිමාන් වලදී ජේසු අම්මව දර්ශනය වෙනවා ලුසි ජසින්තා ෆ්‍රැන්සිස් කියලා පුංචි ළමයි දෙන්නෙකුට
එතකොට ඔයගොල්ලෝ දැකලා ඇති එතුමිය පුංචි ගහක් වගේ ගහක් මුදුනේ ලස්සන සුදු වලා කුලක් උඩ ජේසුස්වම පොන්තෙත් අරගෙන තමා දර්ශනය වුණේ අන්න ඒ පින්තූරේ තමයි අපි ඒ පින්තූරේ ඉන්න ජේසුස්වම තමා මුදේ පාතිමා මෑණියෝ කියන හඳුන්වන්නේ ඊට පස්සේ 1858 වර්ෂයේදී බර්නඩෙට් කියන පුංචි ගෑනු ළමයාට ජේසුස්වම දර්ශනය වෙනවා ගුහාවක් ඇතුලේ ජේසුස්වම ඉන්නවා ඔයගලට දකින්න පුළුවන් සුදුම සුදු පාට ඇඳුමක් ඇඳලා නිල් පාට බඳපටියක් ඇගේ ඉන්නේ බඳලා තියෙනවා අන්න ඒ ජේසුස්වමගේ පින්තූරේ ඉන්න ජේසුස්වමව හඳුන්වනවා ලූර්දු මෑණියෝ ලූර්දු මුවර දර්ශනය වෙච්ච නිසා ලූර්දු මෑණියෝ කියලා අපි එතුමියව හඳුන්වනවා ඊට පස්සේ පුතේ මරියතුමිය දේව මෑණියෝ රෝස කුසුම් මෑණියෝ ගුවාඩුපේ මෑණියෝ සදාසරණී මෑණියෝ වික්ෂෝප මෑණියෝ ආදී තව බොහෝමයක් නම් වලින් මේ අපේ ජේසුස්වම හඳුන්වනවා අපිට ඉන්නේ විවිධ නම් වලින් හැඳින්වුවට එකම එක ජේසුස්වමයි දැන් පුතේ ජේසුස්වමත් එක්ක ඕගොල්ලෝ කතා කරන්න කොහොමද ඕගොල්ලෝ දන්නවා ජේසුස්වමත් එක්ක කතා කරන්න අපිට බොහොම ලස්සන යාඥාවක් තියෙනවා නමෝ මරිය කියලා ඔයාලට පුළුවන් ජේසුස්වමට කතා කරන්න ජේසුස්වම කැමති මුංචි ඔයාලා පවුලක් විදියට අම්මා තාත්තා එක්ක එකතු වෙලා කොන්ද කියනවා නම් ජපමාලය කියනවා නම් ඒ හින්ද පුතේ හැම වෙලාවෙම උත්සාහ කරන්න අම්මා තාත්තා එක්කතු වෙලා පවුලක් විදියට ජපමාලය කියන්න. දැන් පුතේ අපි කතා කරමු ජේසුස්ගේ සුරේති කියා ජුසේතුමා ගැන. ජුසේතුමා කියන්නේ පුතේ ජේසුස් ආදරෙන් හදා වඩා ගත්ත ජේසුස් ආරක්ෂා කරපු ජේසුස්ණක බලා ගත්ත තාත්තා. ජුසේතුමා කියන්නේ පුතේ වෘත්තියෙන් වඩු කාර්මිකයෙක්. ජුසේතුමාට තිබ්බ පුතේ සමාජය ගැන හොඳ අවබෝධයක්. අපිට තේරෙනවා එතුමාගේ ජීවිතයට හම්බෙච්ච ප්‍රශ්නවලට මුහුණ දීපු විදිය, එතුමා ක්‍රියා කරපු විදියට එතුමා හොඳ අවබෝධයකින් සමාජයේ ජීවත් වෙච්ච, හොඳ අවබෝධයකින් ජීවිතේ කටයුතු කරගෙන ගිය පුද්ගලයෙක් කියලා අපිට තේරෙනවා. ඒ වගේම පුතේ ජුසේතුමා කියන්නේ බොහොම ශුද්ධවන්ත චරිතයක්. අපිට ඒක ඔප්පු වෙනවා පුතේ සමාජයේ බොහෝම මිනිසුන් අතරින් ජුසේතුමාව තෝරගන්නවා දෙව්පියා ජේසුගේ තාත්තා වෙන්න ජේසුගේ සුරේගේ පියා වෙන්න ඒකෙන් අපිට ඔප්පු වෙනවා පුතේ ඒකෙන් අපිට කියනවා ජුසේතුමා කොච්චර ශුද්ධවන්ත චරිතයක්ද කියලා ඒ වගේම ජුසේතුමාට පුතේ ප්‍රශ්නයක් ගැටලුවක් ආවම ඒවට විසඳුම් එතුමා දෙව්පියාගෙන් දෙව්පියාට කතා කරලා ඇහුවාම අපි දන්නවා එක සිහිනකින් එහෙම නැත්නම් රහසින් එතුමාට දෙවිපියාගේ හඬ ඇසුණා. ඒ කියන්නේ දෙවිපියත් එක්ක බොහොම කිට්ටුවෙන් දෙවිපියාට ආදරය කරපු ගෞරව කරපු කෙනෙක් තමයි ජුසේතුමා කියන්නේ. ජුසේතුමාට පුතේ මරියතුමීට වගේ හොඳ දරා ගැනීමේ හැකියාවක් තිබුණා. මරියතුමී වගේම ජුසේතුමත් ප්‍රශ්න ගොඩකට මුහුණ දුන්නා, කරදර ගොඩකට මුහුණ දුන්නා එතුමාගේ ජීවිතේ තුල. ඒ හැම ප්‍රශ්නයක්ම බොහොම ඉවසීමෙන් දරාගත් පුද්ගලයෙක් තමයි ජුසේතුමා කියන්නේ. ඒ වගේම කුඩා ජේසුට ජුසේතුමා බොහෝ දේ කියා දුන්නා. එතුමාගේ වඩු වැඩවලට ඒ හැම දෙයක්ම ඊට අමතරව ජීවිතය ගැන ගොඩාක් දේවල් ජේසුට ජුසේතුමා තාත්තා කෙනෙක් විදිහට ළඟට අරගෙන කියලා දුන්නා. උගල දැකලා ඇති ජුසේතුමාගේ පින්තූරවල ජේසුත් එක්ක එකතු වෙලා වඩුවේ වැඩ කරනවා ඒ වගේම ජේසුලා වඩාගෙන ජුසේතුමා ජේසුත් එක්ක ජීවිතේ බෙදා ගන්න පින්තූර අපි ඕන තරම් දැකලා තියෙනවා ඉතින් පුතේ මේ ජුසේතුමා ගත කරපු මේ ජීවිතයට පුතේ එතුමා මුහුණ දීපු ගැටලු වලට එතුමා දරාගත් වේදනාවලට එතුමාගේ ජීවිතේ එතුමා කරපු කැපකිරීම වලට අවසානයේ දෙවිපියාගේ ලස්සන දෑයක් එතුමාට හම්බුණා. ධර්මවත් මොකද්ද කියලා? ඒ තමයි පුතේ එතුමාට එතුමාගේ අන්තිම හුස්ම ජේසුගේ උපුලේ
අන්තිම හුස්ම නිදහස් කරන්න අවස්ථාව ලැබුණා. ඒ වගේම එතුමාගේ ප්‍රාණය කැප කරන්න එතුමාට අවස්ථාව ලැබුණා ජේසුගේ අතින්. ඒක තමයි එතුමාට එතුමාගේ ජීවිතයේ ලැබිච්ච ලස්සනම දෑක දෙවිපියන්ගේ. ඉතින් පුතේ දැන් ඔයාලා දන්නවා අපිට මේ අපේ මුළු ලෝකෙටම පුතේ අපිට ආදරය කරන්න උගන්වපු බොහොම ආදර්ශවත් ලස්සන පවුලක් ගත කරන මරියතුමි ජුසේ තුමා ජේසුලකට අපි මේ පවුල ශුද්ධෝ පවුල කියලා හඳුන්වනවා. ඉතින් ඔයාලටත් තියෙනවා දෙදර ලස්සන පවුලක් ඔයාගේ අම්මා තාත්තා ඔයා ඔයාගේ සහෝදර සහෝදරියෝ එක්ක එකව වෙච්ච ලස්සන පවුලක් තියෙනවා. අපි මරියතුමිගේ ජීවිතයෙන් ජුසේ තුමාගේ ජීවිතයෙන් ඒ වගේම කුඩා ජේසුගේ ජීවිතයෙන් ගන්න පුළුවන් ලස්සන ගුණාංග කොහොම අරගෙන අපිටත් පුළුවන් පුතේ ශුද්ධ පෞලිය ආදර්ශයට ජීවත් වන්න. හැම වෙලේම කී කරු දරුවන් වෙන්න ජේසු අම්මට ජුසේතුමාට අපි ආදරය කරනවා. අපි ඒ ආදරය කරනවා වගේම අපි අපේ අම්මට තාත්තට ආදරය කරනවා. මොකද දෙවිපියා ඔගොල්ලන්ට ගොඩාක් ආදරේ නිසා තමයි ජේසු අම්මයි ජුසේතුමයි ඉද්දී ඕගොල්ලන්ගේ ජීවිත වලට ඔගොල්ලන්ගේ අම්මවයි තාත්තවයි කියලා තියෙන්නේ. එතකොට අපි ජේසු අම්මටයි ජුසේතුමාටයි කොච්චර ගෞරව කරත් ආදරය කරත් වැඩක් නැහැ. අපි අපේ අම්මට තාත්තට කතා කරන්න දන්නේ නැත්නම් අම්මට තාත්තට කී කරු නැත්නම් අම්මට තාත්තට ගරු කරන්නේ නැත්නම් අපි කොච්චර ජේසු අම්මට ආදරය කරාට වැඩක් නැහැ. එහෙම වෙලෙම අපි අම්මටයි තාත්තටයි ආදරය කරනවා. අද ගොඩාක් ළමයි තමන්ගේ අම්මටයි තාත්තටයි අම්මේ තාත්තේ කියලා කතා කරන්නේ හැම වෙලෙම කතා කරන්නේ ඔයා කියලා. මෙච්චර ලස්සන වචන දෙකක් තියෙද්දි පුතේ අම්මේ තාත්තේ කියලා අපිට කට පුරා කියන්න පුළුවන්. ඇයි අපි ඔයා කියලා කතා කරන්නේ? මොකක්ද ඒකේ තියෙන ලස්සන? අද හිතට ගන්න පුතේ මේ වෙලාවේ හිතට ගන්න මම ආයි කවදාකවත් මගේ අම්මටයි තාත්තටයි ඔයා කියලා කතා කරන්නේ නැහැ. අම්මට අම්මේ කියලා තාත්තට තාත්තේ කියලා ලස්සනට කතා කරනවා. ඉතින් පුතේ අද ඔබට ඉගෙන ගත්ත මරියතුමිගේ ජුසේතුමාගේ ලස්සන ජීවිත ගුණාංගත් එක්ක ඔබලන්ගේ පවුල ශුද්ධෝ පවුලේ ආදර්ශයත් එක්ක ජීවත් වෙන පවුලක් බවට පත් වෙන්න කියලා ඔබලන් වෙනුවෙන් දෙවියා යදිනවම ඒ වගේම ජේසුව ලබා ගන්න ලස්සන හදවතක් ලබාගෙන ජේසු එනකල් බලාගෙන ඉන්න ලස්සන හදවතක් හදාගෙන ජේසු ඔබලගේ හදවතට ගෙන්න ගන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය වරම් ලැබෙන්න කියලා දෙවියන් ඉදිරියේ යදිමින් මම නිහඬ වෙනවා. ස්තුති ජේසුට.